කුආලා ලම්පූර්හි අහස උසට නැගී සිටින මේ පෙට්‍රානාස් නිවුන් කුළුණු මැලේසියාව ලෝකයේ ඉදිරියේ ආඩම්බරයෙන් ඔසවා තබන නිර්මාණයක්. මීටර් 452ක උසකින් වූ මේ ගොඩනැගිලි දෙක 1998 සිට 2004 දක්වා ලොව උසම ගොඩනැගිලි ලෙස කිරුළු දරා සිටියා. මහල් 88කින් වූ පෙට්‍රානාස් ඒවායේ 41 වන සහ 42 වන මහල් යා කරමින් පාලමක් ලෙස එම කුළුණු දෙක සම්බන්ධ කරනවා. ගෘහ නිර්මාණ ශිල්පී සිසර් පෙලී නිර්මාණය කරන ලද මේ පෙට්‍රානාස් මැලේසියාවේ සංස්කෘතියත් අභිලාෂයත් පිළිබිඹු කරනවා. ශක්තිමත් කොන්ක්‍රීට්, වානේ, වීදුරු භාවිතයෙන් ඉදිකර තිබෙන මේ කුළුණු අලංකාරත්වයෙන් පමණක් නොව ඒවා කල් පවතින ලෙස ඉදිකර තිබෙනවා. කුආලා ලම්පූර්හි රාත්‍රී අහස ආලෝකමත් කරන මේ පෙට්‍රානාස් නිවුන් කුළුණු මැලේසියාවේ ආඩම්බර සංකේතයයි.